අයිබෝවන් අදත් සුපුරුදු පරිදි සුපුරුදු වේලාවට වේක්වාන්ඩේ හරය ගැඹුරු දැනුම සපිරි ව්‍යාපාරික කතාබහ 24/7 සමග අදාප සමග කතාබහට පැමිණ තිබෙන්නේ ජෝර්ජ් කීට් පදනමේ බහරකරු අරුන් ඩයස් බණ්ඩාරනායක මහතා. අපි සූදානම් වන්නේ පෙබරවාරි 25 වන වතාවට පැවැත්වීමට නියමිත කලා පොළ පිළිබඳව ඔබව දැනුවත් කරන්නට. ඇත්තරම මේක ඉතාමත්ම වැදගත්. අපේ රටේ කලාකරුවෝ එකට එක්තැන් කරලා ඔවුන්ට වෙළඳ පොළක් සකස් කරලා දීලා ඔවුන්ට යම්කිසි ආදායම් මාර්ගයක් ඒවගේම වෙළඳ පොළ ප්‍රවේශයක් ලබා දීමේ සත්කාරයක් ලෙසයි අපිට කලාපොළ වැඩසටහන හඳුන්වා දෙන්නට පුළුවන්. අපිට පුළුවන් මේ පිළිබඳව අද සවිස්තරාත්මකව සාකච්ඡා කරන්නට. අයිබෝන් කිය ඔබ පිළිගන්නවා අපගේ වැඩසටහනට. අයිබෝන් ජයන්ත, ඇත්තරම ඔබ අපේ රටේ ප්‍රවීණ මම හිතන්නේ හැමෝම දන්නා හඳුනන චරිතයක්. අපි ආඩම්බරයක් ලෙස සලකන ඔබ වගේ කෙනෙක් එක මේ වැඩසටහන කරන්න ලැබීම පිළිබඳව ඔබ දැන් මේ ජෝර්ජ් කීට් පදනමේ බහරකරු ලෙස කටයුතු කරමින් මේ 25 වැනි වතාවට මේ කලාපොළ වැඩසටහන පැවැත්වෙන්නේ. අපි කැමති මේ වැඩසටහන කොහොමද ආරම්භුනේ අතීතයට ගියොත්? ඇයි මේ කලාපොළ වගේ වැඩසටහනක් ආරම්භ කරන්න අදහසක් ආවේ? මේ පිළිබඳව අපි මුලින්ම දැනගන්නට කැමතියි. හොඳයි. බහරකරු කිව්වහම මම විතරක් නෙමෙයි, තව මණ්ඩලයක් ඉන්නවා බහරකරු. මම මේ බහරකරු මණ්ඩලයට ඇතුළුනේ මෑතකදී අවුරුදු 4ක් වැනි කාලයකට කලින්. හැබැයි 1992-93 වැනි වර්ෂවලදී ඒ කාලේ හිටපු අයවලුන්, ඒ කියන්නේ බාරකරු මණ්ඩලයට ඇතුළත් වූ අය තීරණයක් ගත්තා මේ ලංකාවේ ඉන්නව කලාකරුවන්ට, ඒ කියන්නේ මේ චිත්‍ර ශිල්පීන්, චිත්‍ර අඳින්නව අය සහ මූර්ති කලා ඒ හැකියාව ඇත්තන්ට ඇත්තරම ඔවුන්ගේ ඒ කෘතීන් පෙන්වන්නට අවස්ථාව බොහොම දුර්ලභයි. ඇතැම් යුගයක 1940 ගණන්වල කාලේ බොහෝ ඒ ආටිස්ලා කියන අය, ඒ ශිල්පීන්ට අවස්ථාවන් ලැබුණා යම් යම් හේතුන් නිසා. ඒ කියන්නේ සමාජයේ පිළිගැනීමක් තිබිච්ච අය තමයි කලාභවනට ඇවිල්ලා ඔවුන්ගේ ඒ කලාකෘති ප්‍රදර්ශනය කරලා වෙළඳ පොළක් ඔවුන්ගෙන්ම වුවමනාවෙන් හදාගන්න පුළුවන් වුණා. දැන් මෑත කාලයකදී ඒ වගේ පහසුකම් නැති වෙච්ච නිසා පදනම තෝරාගත්තා අපි පොඩි උපකාරයක් දෙන්නට අවශ්‍යයි කියලා. ඔන්න ඔහොම තමයි පටන් ගත්තේ. ඒ කාලේ ආරම්භ වෙනකොට 30-35 වැනි චූටි කන්දායමක් තමයි ඉදිරිපත් වුනේ ඒ කාලේ. අද වාගේම ඒ දවසේදී මේ ප්‍රසිද්ධියේ තියෙනව ප්‍රදේශයක් තෝරාගත්තා. එනම් කලාභවන ඉදිරි පිට තිබෙනව මහපාරේ ඒ පැත්ත. ඔව්, ඒ පැත්ත. ඒ පාරෙන් කොටසක් පොඩි ප්‍රදර්ශන කුටි කිහිපයක් ඉදි කරලා ආරම්භ කළා. දැන් මේ වෙන විට අවුරුද්දක් ගානේ අපිට තේරලා තියෙනවා මේකට ලොකු ඉල්ලුමක් තියෙනවා. මේ වර්ෂයේදී පාර පිරිලා 325 දෙනෙක් දැන් අපි රෙජිස්ටර් කරලා තියෙනවා මේ වෙන විට. තවත් ඉන්නවා පෙළ ගැහිලා. හැබැයි ඊට කඩ මදි නිසා වාගේලාට ලබන අවුරුද්දේ ඕනට අවස්ථාවක් ලැබේ. දැන් ඔබ අහපු ප්‍රශ්නය හැටියට මේක ආරම්භ කළේ ඇයි? මේ විදිහට අත දීමට තමයි. ඒ කියන්නේ උපකාරයක් වීමට, සෙතක් කිරීමට. එතකොට දැන් පසුගිය වසර 25 තුල මේ කලා පොළ පැවැත්වෙන වෙමින් ආවා. ඒතර එහෙම එනකොට ඒක එන්න වර්ධනය වුණු ආකාරය, අර පාර මම හිතන්නේ දැන් ඉඩ මදි තරමටම මේ මොවුන් මේ සඳහා කරන ඉල්ලීමත් එක්ක අදහසක් නැද්ද වසරකට දෙසරයක්වත් මේ කලාපොළ තියන්න ඉදිරියේදී? දැන් මෙහෙමයි, අපි කලාපොළ යන්නා ඒ උත්සවය අපිට කියනවා සල්පිල, නැත්නම් ඒ පොළ පැවැත්වෙන්නේ සාමාන්‍යයෙන් ජනවාරි මාසයේ අන්තිම ඉරිදා දවසක. මේ අවුරුද්දේ යම් හේතුන් නිසා පෙබ්‍රවාරියට මාරු වුණා. නමුත් සාමාන්‍යයෙන් ජනවාරි. දැන් එපමණක් නෙවෙයි පදනමින් කරන්නේ මේ වගේ කලා ප්‍රදර්ශන සම්බන්ධයෙන්. හැබැයි මේ කලා පොළ, කියන්නේ අවුරුද්දකට එක වරක් කරන්නව එකට ජෝර්ජ් කීට් පදනමට අත දෙන තවත් සංවිධානයක් තියෙනවා. ඒ තමයි ජෝන් කීල්ස් පදනම. ජෝන් කීල්ස් සමූහ ව්‍යාපාරයෙන් කොටසක් ඒ ජෝන් කීල්ස් පදනම කියලා එකක් තියෙනවා. ඔවුන්
දැන් මේකට අනුග්‍රහය දක්වනවා. ඉතින් ඒ මුදල් පාවිච්චි කරමින් මේ මහ පරිමාණයේ ප්‍රදර්ශනයක් මේ විදිහට සකස් කරනවා. මෙච්චර ප්‍රමාණයක් අයට අවස්ථාව ලබා දෙනවා. හැබැයි දැන් මෙතන ඉන්නා වූ ඒ ආටිස්ලා, ඒ ශිල්පීන් සමහරක් අපේ කට්ටියට, ඒ කියන්නේ අපේ පැත්තෙන් බලනකොට අපට තේරෙනවා ඔවුන්ට විශේෂ හැකියාවන් තියෙනවා, මොවුන්ව තවත් ඉදිරියට ගෙනියන්න වටිනවා කියලා. අන්න ඔවුන්ගෙන් සමහරක් තෝරා බේරා ගන්නවා. 10 දෙනෙක් වෙන්නට පුළුවන්, 15 දෙනෙක් වෙන්නට පුළුවන්. ඔවුන්ට තවත් ප්‍රදර්ශනයක් අවුරුද්දේ තවත් සකස් කරනවා. ඒක මහපාරේ නෙමෙයි. ඒක කොහේ හරි කලාගාරයක තමයි ඉදිරිපත් කරන්නේ. එතකොට ඔවුන් දැන් ඒ ස්වල්ප දෙනාට මුණ ගැහෙනවා. සමාජයේ ඉන්න අයට මේ ස්වල්ප දෙනාව මුණ ගැහිලා ඔවුන තෝරා ගන්න පුළුවන්, නැත්නම් ඔවුන වටහා ගන්න පුළුවන් මෙන්න මේ වගේ chances මේගොල්ලන්ට දිය යුතුයි කියලා. එතනුත් මාසේ වාසියක් එනවා. එතකොට අවුරුදු අන්තිම නොවැම්බර් මාසේ වගේ වෙනකොට තවත් ප්‍රදර්ශනයක් තෝරා ගන්නවා. අර දෙවැනි අධීරයට ආපු අය, දෙවැනි මට්ටමට ආපු අය ඔවුන්ගෙනුත් ඇතැම් අය අපි තෝරා ගන්නවා. අපිට තේරෙනවා ලංකාවේ දැන් ප්‍රවීණයෝ වීමට මඟ පාදලා තියෙන අය ඔවුන් වෙනුවෙන් වැඩසටහනකුත් කරනවා. ඉතින් අපිට අවුරුද්දේ කීප වතාවක්ම කරනවා. හැබැයි අර මහ පරිමාණයේ මහපාරේ කරෙන්නව එක එක වතාවයි. හැබැයි ඔබ සඳහන් කරන ආකාරයට අපිට පැහැදිලි වෙනවා අධීර කිහිපයකින් ඒ කලාකරුවන්ට කොහොමද ඔවුන් වෙළඳපොළ ප්‍රවේශය ලබා දෙන්නේ, වගේම තමන්ගේ ඒ කලා රසිකයන් ගාවට යන අවස්ථාව ලබා දෙන්නේ කියන කාරණය. එතකොට දැන් කලාව රටක වර්ධනය වෙන්න වෙන්න ඒ රටේ ජනතාව තුළ යම්කිසි පහන් හැඟීමක් ඇති වෙනවා. මොකද කලාව කියන්නේ කලාව තුළින් විද්‍යාමාන වෙන්නේ රටක නිදහස, ඒ වගේම සතුට, ජනතාව තෘප්තිමත් භාවය. මෙන්න මෙවැනි කාරණා තමයි කලාවක් තුළින් ප්‍රතිමූර්තිමත් වෙන්නේ. ඒ කියන්නේ පිටරටකින් එන කෙනෙකුට ඒ රටේ එක් මුලින්ම එක් ඇත්තටම රටක් රටකට ආවට පස්සේ විදේශිකයෙක් ඒ රට දිහා හැඟීම් ඇති කරගන්නා මාධ්‍ය අතර මේ කලාව කියන එකත් ඉතාමත්ම ප්‍රමුඛ ස්ථානයක් ගන්න දෙයක්. එතකොට දැන් මෙවැනි කලා පොලකට පැමිණෙන විදේශීය අමුත්තන්ගේ සහභාගිත්වය කොහොමද? පසුගිය කාලවලවල එක වැඩි වුණාද? යුද්ධය තියෙන කාලේ කොහොමත් අපේ රටේ සංචාරක ව්‍යාපාරයේ දියුණු තත්ත්වයක තිබුණේ නැහැ. හැබැයි දැන් සංචාරක ව්‍යාපාරයේ දියුණු තත්ත්වයකට පත් වෙලා තිබෙනවා. එතකොට මෙවැනි තත්ත්වයක් තුළ මේ කලාපල වගේ වැඩසටහනකට සංචාරකින්ගේ ආකර්ෂණය කොහොමද? සංචාරකින්ගේ ආකර්ෂණය අපිට අත්දකින්න පුළුවන් වෙලා තියෙනවා. අපටත් පුදුමයි. ඒ වගේ ඉල්ලුමක් තියෙනවා. උදාහරණයක් වශයෙන් මම මේ අවුරුද්දේ ගැන කියන්නම්. මේ අවුරුද්දේ අපි සාමාන්‍යයෙන් ජනවාරි මාසයේ අගට එන්නා වූ ඉදිදනේ පැවැත්වෙන්නේ නොතිබුණු නිසා සමානක් අය ටෙලිෆෝන් හරහා අහලා තියෙනවා මේ අවුරුද්දේ ගන්න නැද්ද කියලා. කවුද අහන්නේ? පිටරට අය. ඉතින් ඒගොල්ලන් දැන් පුරුදු වෙලා තියෙන අවුරුද්දේ මෙන්න මේ වගේ දවසක තියෙනවා කියලා. ඉතින් අපිට ඔවුන්ට පහදා දෙන්න පුළුවන් වුණා නෑ නෑ මේ සැරේ තියෙනවා. හැබැයි යම් හේතුන් නිසා ප්‍රමාද කරන්න සිද්ධ වුණා. මේ මැතිවරණ යනාදිය තිබිච්ච නිසා අපි හිතුවා 25 වෙනිදා, ඒ කියන්නේ අන්තිම ඉරිදා, පෙබ්‍රවාරි මාසේ අන්තිම ඉරිදා පැවතිය යුතුයි කියලා. ඉතින් එතන දැන් ඒගොල්ල ඉල්ලුමක් තියෙනවා. තවත් කාරණයක් තියෙනවා පොඩ්ඩක් මම හිතනවා වැදගත් එකක්. එක අපිට තේරි යනවා මේ කාලේදී වැඩි වැඩින් අය මැලේසියාව, චීනය, ඔස්ට්‍රේලියාව සහ මහා බ්‍රිතාන්‍ය නම් ඉතින් ලංකාව ගැන දැනුමක් තියෙන හැබැයි අනිත් රටවල් ලංකාව ගැන වැඩිය දන්නේ නැහැ. යුරෝපීය රටවල් එහෙම වැඩිය හඳුරන්නේ නැහැ, දන්නේ නැහැ. බොහෝ විට අපේ ප්‍රවීණ කලාකරුවන් පවා සමහරක් අය මේ ගණන් අරන් තියෙන්නේ ඉන්දියානු කලාකරුවන් වශයෙන්. දැන් අපි දැඩි වෑයමක් දරලා තියෙනවා, අපට අනන්‍යතාවය තියෙනවා. මේ ලංකන් ආට් නැත්තම් ලංකාවේ කලාව කියන වර්ගයක් තියෙනවා. වර්ගයක් කියන වචනේ හරි නෑ, නමුත් අපිට සීනවා ඇතැම් අපිට වෙනම අනන්‍ය වූ ක්‍රමයක් තියෙනවා. ක්‍රමයක් තියෙනවා. සහ අපි ගන්නා වස්තුන් අපි ඉදිරිපත් කරන්නා වූ කතන්දර වෙනස්. ඉන්දියානු ඒවා නෙවෙයි. ඉතින් දැන් ඒ සම්බන්ධයෙන් මට ආරංචි වුණා මේ බංග්ලාදේශයේ මෑතකදී පැවතුණු මහා සල්පිලක් එහෙත් තිබෙලා තියෙනවා. මේ සති 3ක් වගේ කාලෙකට ඉස්සෙල්ලා අන්න එහෙ මේ අපේ සමහර ආටිස්ලා ගිහිල්ලා තියෙනවා. එයාට ගිහිල්ලා ඔවුන්ට පුළුවන් වුණා පළවෙනි වතාවට වගේ ඒ අයට පහදා දෙන්න අපි
ඔගලන් සහ ඉන්දියානු නෙවෙයි අපි. අපි වෙනස්. භූගෝලීය මට්ටමින් පොඩ්ඩක් කිට්ටුනාට වෙනස්. අපි මද විරාමයක් ලබා ගන්නවා. විරාමයෙන් පසුව නැවතත් සාකච්ඡාව සමග. විරාමෙන් පසුව ඔබ නැවතත් එක්වන්නේ හරය ගැඹුර දැනුම සපිරි ව්‍යාපාරික කතාබහ 24/7 සමග අප සමග කතාබහේ සිටින්නේ ජෝර්ජ් කීට් පදනමේ භාරකරු අරුන් ඩයස් බණ්ඩාරනායක මහතා. අපි කතා කරමින් සිටින්නේ පෙබරවාරි 25 වෙනිදා කලා භවන ඉදිරිපිට පැවැත්වීමට නියමිත කලා පොළ පිළිබඳව. අපි මේ පිළිබඳව විග්‍රහ කරමින් කතා කරන්නේ අපි සාකච්ඡාවේ දෙවෙනි භාගයට පැමිණ තිබෙනවා. දැන් පෙබරවාරි 25 වෙනිදා විතරද මේ කලාපල තිබෙන්නේ? මේක දවස් දෙකක් දීර්ඝ කරන්න ඉල්ලීමක් කරොත් එහෙම කරන්නේ නැද්ද? අපි අවුරුදු දෙකකට කලින් අපි සති අන්තය යොදාගත්තා. ඒ කියන්නේ සෙනසුරාදා සහ ඉරිදා. හැබැයි ප්‍රායෝගික මට්ටමින් එතන යම් ගැටලු වගේක් මොන ගැහුණා. මක්නිසාද? රාත්‍රියක් ගතකරන සමහරක් අපගේ මේ ඈත පළාත්වලින් එන්නා වූ ඒ කලාකරුවන්ට දුෂ්කර වුණා. මක්නිසාද? නවාතැන් පහසුකම් කෑම බීම ඒ සපයන්ඩ ඒ මහපාරේ එක් රැස් වී ඉන්නා වූ වේලාවක සපයන්ඩ හරිම දුෂ්කරයි. ඉතින් ඒ අඩුව තිබුණා. සහ මං හිතනවා එක දවසක තමයි වැඩිම සංඛ්‍යාව ආවේ. දෙවැනි දවස වෙනකොට අර ඉතුරු බිතුරු කියනව හැඟීමක් ආවා. ඉතින් කලාපොළ අපි නැවත වරක් එකම දවසක තමයි පැවැත්වුවේ. එතකොට දැන් ඔව් ඔබ සඳහන් කළා මේක ලංකාවේ දුරබැහැර පළාත්වලනොත් කලාකරුවෝ සහභාගී වෙනවා කියලා. කොහොමද ලංකාව පුරාම ලංකාවම ආවරණය වෙන විදිහට කලාකරුවන් සහභාගී කරගන්නට මොන වගේ ක්‍රමවේදයක්ද භාවිතා කරන්නේ? අපි දැන් විශ්වවිද්‍යාල මට්ටමින් මම හිතන්නේ පණිවිඩය යනවා. මොකද ඒ කලා ශිල්ප ඉගෙන ගන්නා වූ දරුවන් ඔවුන්ගේ යාළුවන්ට ඒ හඳුනන්නා වූ අයට මේ පණිවිඩය යවලා තියෙනවා. ඒ පමණක් නෙමේ, අපේ පුවත්පත් මාර්ගයෙන් මේ ගැන දැනුම් දීමට සිතකුත් තියෙනවා. ඉතින් මේ කලාපොළ ළඟා වෙද්දී, ඒ කියන්නේ දැන් අපි ජනවාරියේ සාමාන්‍යයෙන් පවත්වන්නේ, ඉතින් සැප්තැම්බර් ඔක්තෝබර් වැනි මාසවල ඊට කලින් අවුරුද්දේ ප්‍රසිද්ධියේ මොකක් හරි දැන්වීමක් දානවා, මෙන්න මෙහෙම අප්ලයි කරන්න කියලා. ඒ කියන්නේ ඉල්ලන්නේ කියලා මේ සහභාගී වීමට. ඉතින් ඔය වාගේ අවුරුද්දෙන් අවුරුදු අපිට පෙනියනවා වැඩි වැඩි සංඛ්‍යාවක් ඇවිල්ලා තියෙනවා. දැන් ඔක්කොම කොළඹ අය නෙමෙයි. සමහරක් අය කොළඹට කිට්ටුවෙන් ඉන්නවා වෙන්නට පුළුවන්. නමුත් මහනුවර, ගාල්ල, මාතර වැනි ප්‍රදේශ, හම්බන්තොට, තංගල්ල, මඩකල්පෝ, යාපනය වැනි දිහාවල් වලින් එනවා. ඉතාමත්ම වැදගත්. දැන් අපි දැන් ලංකාව ගත්තත් සංස්කෘතිකමය වශයෙන් විවිධත්වයක් තිබෙනවනේ. දැන් යාපනයේ තිබෙන සංස්කෘතිය නෙවෙයි දකුණේ ගාල්ලේ තියෙන්නේ. ඒතර ගාල්ලේ තියෙන සංස්කෘතිකමය වටපිටාව නෙවෙයි නුවරට යනකොට තිබෙන්නේ. ඒතර මේ කලා නිර්මාණ තුළ මේ විවිධත්වය මේ කලාපොළ ඇතුලේ දකින්නට තියෙනවද? සෑහෙන්න දකින්න තියෙනවා. අනිවාර්යයෙන්ම අපි වටහා ගන්නට පුළුවන්. ඉතින් සමහරක් අය, ඒ කියන්නේ මේ බලන්නේ නැන අය ඒකට ඒකම තමයි හොයන්නේ. ඒගොල්ලන් තේරෙනවා මෙන්න මේක විශිෂ්ටයි. මෙන්න මෙතන අමුතු දෙයක් තියෙනවා. අපි සාමාන්‍ය නොදකින්නා වූ පැත්තක් කියලා. ඔය වගේ දෙයක් සිද්ධ වුණා මේ මඩකලපෙන් ආපු සමහරක් මේ ආටිස්ට්ලගේ කෘති ගිය අවුරුද්දේ ඒ කලාපොළේ ඉදිරිපත් වෙලා ඇත්තටම සැහැණ කට්ටියක් බැලුවා. මේ ඇයි මේ ඕගොල්ලන්ගේ රේඛා වෙනස්, අදින වස්තුන් වෙනස්, මොකද්ද කියලා. වර්ණ වෙනස්. ඉතින් අපිට තේරුණා ඒක මඩපළුවේ මඩකලපෙන් ආපු කට්ටියක්. ඒ ඔක්කොම හිතන්නේ ඒක විදිහට. ඒ වගේම දැන් අපේ රටේ ජාතික සමගිය ඇති කිරීම පිළිබඳව අපි සාකච්ඡා කරනවානේ. දැන් මේ විවිධත්වය කොහොමද එක තැනකට අරගෙන රටේ සමගිය තුලින් රටක් විදිහට ඉදිරියට යන්නේ කියලා. එතකොට මේ වගේ දේකදී කලාව, මේ මූර්ති චිත්‍ර, මේ සම්බන්ධතාවය, මේ වර්ණ රටාවන් එකට එකතු කිරීම ඉතාම වැදගත්. ඔබ විශ්වාස කරන්නේ මේ වගේ සත්කාරයක්, මේ වගේ වැඩසටහනක් ඉදිරිපත් කරන කණ්ඩායමක වගකීමට පුද්ගලයෙක් ලෙස අපේ රටේ මේ විවිධත්වය එකට එකතු කිරීමට කලාව කතරම් වැදගත්ද? මම හිතන ඉතාමත්ම ප්‍රබල බලවේගයක් වෙනවා. මේක නිකන් සංකේතයක් පමණක් නෙමෙයි. සංකේතයක් කිව්වොත් ඒක නිකන් පිම්බිලා ඒක අන්තිමේදී උලන් යනවා. ඒකේ හැබැයි මම හිතනවා ඒක ප්‍රබලයි. මේ අත්දැකීමක් තියෙනවා. ඒ කියන්නේ මේ අපේ හෙවත් ජෝර්ජ් කීට් පදනමෙන් පමණක් නෙමෙයි. හැබැයි ජෝර්ජ් කීට් පදනමට සම්බන්ධ වූ සමහර කලාකරුවන් ඔය යන මාර්ගයේ ගිහිලා තිනවා.
ඔවුන් සංචාරය ගිහින් තියෙනවා මේන් ගිහිලා තියෙනවා වෙනින් දිහාවකට සහ ඒ පැත්තේ ඉන්නව එන ඒක ඔවුන්ම ස්වේච්ඡාවෙන් කරපු එක. ඒ කියන්නේ අපි සංවිධානය කරපු එක නෙමෙයි. මම ගිය අවුරුද්දේ ඒ වැනි හුවමාරුවකට සහභාගී වුණා. ඒ සහභාගී වුණාට වුණාම මට තේරුණා ඇත්තටම ඒ කලාකරුවන්ට දෙබස් පවත්වන්න පුළුවන්. සමහර කලාට අනිත් වෘත්තිවල ඉන්න අය නීති ගැන කතා කරනවා අර පැත්ත මේ පැත්ත කී කිය හිතනවා. අර ගොල්ලන්ට පැති නැහැ. කලාව තමයි තියෙන්නේ. ඉතින් මම පාඩම් මට ඉගෙන ගන්න පුළුවන් වුණා කියන්න පුළුවන්. එතකොට දැන් ඉදිරියේදී මෙවර මගේ අපි ඊළඟ අවුරුද්දේ මේ වැඩසටහන පවත්වනකොට මේ වැඩසටහන නරඹන කාට හරි අදහසක් ඇති වුණොත් මමත් මේකට සහභාගී වෙන්න ඕන කියලා කොහොමද ඔවුන් සහභාගී වෙන්නේ? අර පත්තරේ වැටෙන දකින්න පුළුවන් වෙන ෆෝර්මය පුරවල එවන්න පුළුවන්. ඒ කියන්නේ ඒකට ප්‍රතිචාරය දක්වන්න පුළුවන්. එහෙමත් නැත්නම් ජෝර්ජ් කීට් පදනම ජෝන් කීල්ස් සමූහ ව්‍යාපාරය හරහා කොළඹ එවන්න පුළුවන්. එතකොට ඒ සඳහා සහභාගී වීමේ අවස්ථාව ලැබෙනවා. ඔව්. අපි මේකේ මූල්‍යමය පැත්ත ගැන කතා කරනකොට දැන් කලාව තුල පොලක් නිර්මාණය වෙනවා. ඒ කියන්නේ පොල කියන අපේ ග්‍රාමීය අර්ථයෙන් ගත්තහම මේක ලෝකයේ වෙළඳපොළ කියන සංකල්පය දක්වා ඉදිරියට ගමන් කරනවා. එතකොට දැන් කලාවටත් මිලක් තිබෙනවා ඇත්තටම. කලාකරුවෝ අර හිඟන්නෝ කියලා මම මේ අපහාසකරි කියනවා නෙවෙයි ඇත්තම ඉතාම දුප්පත් ඉතාම අමාරුවෙන් කටයුතු කරනවා කියන එක මේ සමාජයේ තියෙන කතිකාවක්. හැබැයි මේ කලාකරුවන්ට වෙළඳපොළ ප්‍රවේශයක් ලබා දෙන්න පුළුවන් නම් ඔවුන්ට වෙළඳපොළ අවස්ථාව වැඩි වැඩියෙන් ලබා දෙන්න පුළුවන් නම් ඔවුන්ට මම හිතන්නේ මේ තුල යම්කිසි මූල්‍යමය වාසියක් තිබෙනවා කියන එක අපි දන්නවා. දැන් එක දවසක් තුල මොන වගේ ආදායමක් මේ කලාකරුවෙකුට උපයා ගන්නට පුළුවන්ද මේ පොළ තුලේ? ඇත්තටම ඔවුනට පුද්ගලිකව ලබා ගන්නට පුළුවන් ප්‍රමාණය විවිධයි. 5,000 to 60,000 වෙන්න පුළුවන්. මට ආරංචියක් තියෙනවා අපිට ඒවා ඉතින් කොළ බලන්න ගියේ නැහැ. මොකද නිසාද අපි මේකෙන් කිසිම ලාභයක් ලබා ගන්න නැහැ. කොමිසම් මුකුත් නැහැ. හැබැයි සත්කාරයක්. ඔව් සත්කාරයක්. ඒක නිසා මේ ඒ වගේම අපගේ වැඩ කොටස ඉටුවන්නේ ස්වේච්ඡාවෙන් ජෝන් කීල්ස් පදනම මූල්‍ය අතින් උපකාර කරනවා අර මේ කුටි ඉදිකිරීම ලයිට් මේ කියන්නේ කරන්ට් විදුලිය ආලෝකය ඒවා ඔක්කොම සපයන්නේ ඔවුන්. හරි දැන් මේ එක්කෙනෙක් මට ආරංචි වුණා 10,00,000 ඔහුගේ කෘතියක් විකුණන්නය කියලා ගිය අවුරුද්දේ ඒ එක්කෙනෙක්. සමස්තයක් වශයෙන් ගත්තොත් එකම දවසක 120,000 වැනි ප්‍රමාණයක ගනුදෙනු වුණාය කියලා අපි දන්නවා. හැබැයි මේක අනියම්. මක් නිසාද එහෙම අනියම් කියන්නේ? එදාට පස්සේ පවා ටෙලිෆෝන් නම්බර් එහෙම ඔය පැමිණෙන්නව අය පිටරට අය සමහරක අය ටෙලිෆෝන් නම්බරි ලියාගෙන යනවා. පස්සේ ආපහු කතා කරලා ගනුදෙනු කරනවා. තවත් චිත්‍ර හොයාගෙන එනවා. ඉතින් ඕගේ අපි කියනවා අලෙවිය මේ දවසෙන් පිට හුඟක් සිද්ධ වෙනවා. දැන් මේ අවුරුද්දේ තවත් අලුත් දෙයක් දියත් කළා. ඒකත් වැදගත් මේ අවස්ථාවේදී කියන්න. වෙබ් අඩවියක් තියෙනවා. මේකටම කැපවෙච්ච වෙබ් අඩවියක්. ඒක ඕනෑම කෙනෙකුට බලත හැකි www.kalapola.lk. අන්න ඒ හරහා ඔක්කොම මේ කලාකරුවන්ගේ නම් තියෙනවා. ඔවුන්ගේ කොන්ටැක්ට් නම්බර්ස් කොහොමද ඔවුන්ට අමතක කතා කරන්නේ. බොහෝ විට ඔවුන්ගේ පෞද්ගලික ලිපිනත් ඒකේ සටහන් වෙලා තියෙන සමහරක් අය ඒක හංගලා තියාගන්නවා යම් හේතුන් නිසා. ඔවුන්ගේ ඡායාරූපෙත් දැක ගන්න පුළුවන් සහ ඔවුන්ගේ කෘති සාම්පල් ඉදිරිපත් කළා තියෙනවා. ඉතින් අපි උනන්දු කරන්නේ ඕනෑම කෙනෙකුට මේ හරහා මේ ආටිස්ලත් එක කිට්ටු වෙන්න පුළුවන්. එදාට මේක සීමා වෙන්නේ නැහැ. එතකොට පිටරට ඉන්න කෙනෙකුට පවා මේක හොයාගෙන එන්න පුළුවන්. දැන් හොයාගන්න ක්‍රමයක් තියෙනවා. අවසාන වශයෙන් ඔබට යමක් කියන්න තිබෙනවද? එන්න කියලා තමයි අපි ආරාධනා කරන්නේ. බලන්න මේ 25 වෙනිදා අපි උදේ 8 ඉඳලා රෑ 9 දක්වා මේ දවස පුරා මේ පොළ විවෘතව තබා ගන්නවා. හැබැයි ඊට අමතර කැලිත් තියෙනවා. මොනවද අමතර කැලි? ඔව් අමතර කැලි. නැටුම් ගැයුම් බලා ගන්නට පුළුවන් සහ ළමයින්ට වර්ක්ෂොප්ස් උත් තියෙනවා. ඒ කියන්නේ වැඩමුළු
ළමයින්ට එතන පවත්වා තියෙනවා. ඒ චිත්‍රාන්දින හැටි උගන්වනවා තමයි. චිත්‍රාන්දින හැටි සහ ඔවුන්ට අදහස් ප්‍රකාශ කරන්නේ කොහොමද? ඔවුන්ගේ හැඟීම් කොහොමද චිත්‍ර මාර්ගයෙන් මේ ඉදිරිපත් කරන්නේ? ඔව් දියසායන් මාර්ගයෙන් හෝ ක්‍රයොන් මාර්ගයෙන් කොහොමද කරන්නේ? අන්න ඒ වගේ උපදෙස් ලබා ගන්න ටීචර්ස්ලා රැස් කරලා ඉන්නවා. ඉතින් ඒ සත්කාරයකුත් සිද්ධ වෙනවා. ඔක්කොම නොමිලේ. කැම් බීම යනාදියත් එතන ලබා ගන්න හැබැයි නෑ. ඒක නම් විකිනියටයි තියෙන්නේ. හැබැයි ඇත්තටම මුළු දවසම පවා ගත කරන්න පුළුවන් දිනයක් වෙනවා මේ කලාභවන ඉස්සරහ පිට ආනන්ද කුමාර ස්වාමි මාවතේ එකම කලාගාරයක් බවට පත් වෙයි එදාට. එදාට පත් වෙයි 325ක් දැනට ඒ පමණයි ඉඳ තියෙන්නේ. අන්න ඒ වැනි සංඛ්‍යාවක් රැස් වී ඉන්නවා ඔවුන්ගේ ඒ කලාකෘති ඔබට පෙන්වීමට. අපිත් ඔබට ආරාධනා කරනවා පෙබරවාරි 25 වෙනිදා කලාපවලට සහභාගී වෙලා ඔබත් ඔබගේ ඒ සහභාගීත්වය තුළින් යම්කිසි වින්දනයක් ඒ වගේම යම්කිසි තමන්ට අත්දැකීමක් ලබා ගන්න කියලා ඔබට බොහොම ස්තුතිවන්ත වෙනවා අපේ සාකච්ඡාවට පැමිණීම සම්බන්ධයෙන්. ඔබටත් ස්තුති. අපි අද සාකච්ඡා කළේ ජෝර්ජ් කීට් පදනමේ බහරකරු අරුන් ඩයස් බණ්ඩාරනායක මහතා සමග. අද විස් 24/7 සාකච්ඡාවෙන් සමුගන්නවා. අපි අලෙත් මෙවැනිම සාකච්ඡාවකින් හමුවෙමු.